ඉතින් වෙනද වගේ අදත් මේක තුලා ඉන්නේ GK geek එකේ තියෙන තවත් වීඩියෝක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ කතා කරන්න යන්නේ WhatsApp එකට අලුතෙන්ම ආපු අප්ඩේට් එකක් ගැන. ඉතින් වීඩියෝ එක ගන්න කලින් මතක් කරගන්න GK geek subscribe කරලා නැත්නම් දැන් පළේ තියෙන රතුපට subscribe බටන් එක ක්ලික් කරලා දැන් අපි subscribe කරන් තියාගෙන ඉන්න. ඒ වගේම තමයි ඊට යටින් තියෙන bell icon එකේ all icon එක ක්ලික් කරන් තියන් හිටියොත් අපි දාන අලුත් වීඩියෝස් ගාඩම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් වැඩි කතා නොකර දැන් යා වීඩියෝ එකට. ඉතින් මම දැන් මෙතනට ෆෝන් දෙකක් අරන් ආවිල්ලා තිනවා. ඔයා දැන් හිතා ගන්න වම් පැත්තේ තියෙන්නේ මගේ ෆෝන් එක. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ තියෙන්නේ යාළුවගේ ෆෝන් එක. ඉතින් මම දැන් මෙතනින් මගේ ෆෝන් එකෙන් ෆොටෝ එකක් යවනවා යාළුවට. හරි ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන නිකන් යට තියෙනවා රවුමක් ඇතුලේ එක කියලා. ඉතින් මේක ඉස්සෙල්ලා තිබුණේ නැහැ. මම දැන් මෙතනින් ඒ එක උඩ ක්ලික් කරනවා මේ විදිහට. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති ඒක කොළ පාට වුණා. ඊට පස්සේ මම දැන් මෙතනින් මේක සෙන්ඩ් කරනවා යාළුවට. ඔන්න ඉතින් දැන් මේ මැසේජ් එක යාළුවට ගිහිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මේ මැසේජ් එක ආවා. ඉතින් යාළුවට මේක ෆොටෝ එකක් නැතුව නිකන් මැසේජ් එකක් විදිහට ගිහිලා තියෙන්නේ. අපි දැන් ඒක උඩ ක්ලික් කරන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ඔයගලන්ට මගේ ෆෝන් එක බැලුවොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මැසේජ් එක බැලුවා කියලා යාළුවා. ඉතින් අපි ආවපු ෆොටෝ එක මෙන්න මේ විදිහට තමයි යාළුවට පෙන්නන්නේ. ඊට පස්සේ මම දැන් මෙතනින් බෑක් වෙනවා. ඊට පස්සේ මට ආයි මේක බලන්න ඕනේ. මම දැන් මෙතෙන් ක්ලික් කරනවා. කොච්චර ක්ලික් කළත් අපිට ආයේ මේ ෆොටෝ එක බලා ගන්න හැකියාවක් නැහැ. ඉතින් අපි යවන ෆොටෝ එක ඒ යාළුවට එකපාරයි බලන්න පුළුවන්. ආයේ කිසිම විදියකට බැලීමේ හැකියාවක් නැහැ අපි යවපු ෆොටෝ එක. ඉතින් මේ WhatsApp එකට ආපු අලුත්ම අප්ඩේට් එක ඔයගලන්ට ගොඩක් දුරට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔයගොල්ලෝ තව යාළුවෙකුට යවන ඊමේල් එකක් එහෙම නැත්නම් පාස්වර්ඩ් ඩොකියුමන්ට් මෙන්න මේ වගේ දේවල් නැවත ඒ යාළුවට බැලීමේ හැකියාවක් නැහැ. ඉතින් මේ අප්ඩේට් එක ඔයගලන්ට මීට කලින් ඇවිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉදිරි දිනකදී ඔයගලන්ටත් මේ අප්ඩේට් එක හම්බ වෙයි. ඉතින් මෙන්න මෙච්චරයි WhatsApp එකෙන් ආපු අලුත්ම අප්ඩේට් එක ගැන කියන්න තියෙන්නේ. මේ වීඩියෝ හදාන ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තව කෙනෙකුට බලන්න අනුනේ ෂෙයා කරන්න. ඒ වගේම GK geek subscribe කරන්න. ඊට පස්සේ තියෙන bell icon එක ක්ලික් කරන් තියගෙන ඉන්න. ඉස්සරහට මේ වගේ තවත් ගොඩක් එක්ක ඉක්මනටම හම්බ වෙමු.